Welcome to Epal channel. Unauthorized විදිහට අයින් වෙච්ච item එකක් Vero unauthorized policy එක තමයි violate කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ දේවල් තියෙනවා නම් Epal channel එකේ තියෙනවා description එකේ mention කරලා තියෙන මේ වීඩියෝ එකෙත් email address එක ephelponline@gmail.com කියන email address එකට එවන්න Vero remove එකත් mention කරලා ඊට අමතරව list කරන්න ඕන item මේ remove වෙන item මේ වගේ තියෙනවා වගේම list කරන්න ඕන item ගැනත් playlist එකක් තියෙනවා. ඒකත් mention කරලා තියෙනවා මොනවද playlist එකත් ඇති. එතකොට playlist එකට ගියාම මේ ටික හොයාගන්න පුළුවන්. ඒතර මේ item වල link එකකුත් මම දාලා තියෙනවා description එකේ. ඒකට item එකත් බොහොම පහසුවෙන් හොයාගන්න හැකියාව තියෙන නිසා මේව නම් කොහොමත් කරන්න එපා. මොකද car manufacturers ලගේ car වලට තියෙන branded දේවල් තමයි මේ. ඒවල replicas. Your listing didn't follow our Vero unauthorized item policy. Unauthorized copies or counterfeits are illegal and not allowed in EP. මේක දාන්න බෑ. Your listing was reported by Jaguar Land Rover. Jaguar Land Rover කියන්නේ එක කම්පැනියක් හැරත යන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ Jaguar එකේ තියෙන මාක් එකට තමයි, කියන්නේ logo එකට තමයි මේක අහුවෙලා තියෙන email address එකක් දාලා තියෙනවා. ඒකටත් ගිහලා apologize කරන්න. මේවයි කම්පැනි එකකින් auto එකක් આવොත් ගලව ගන්න නම් වෙන්නේ නැහැ. ලොකු මේකත් එක්ක ලොකු මේ amount එකකුත් එක්ක තමයි වන්නේ. ඉතින් බොහොම සීරු මාරුවෙන් කරන්න. මේකේ title එක තියෙන්නේ 3D silver stainless steel leopard keychain Jaguar car king ring best gift jewelry විදිහට දාලා තියෙන්නේ. ඉතින් මේක item එක Jaguar logo එක ඕනම කෙනෙක් අඳුරනවා Jaguar vehicles වල. ඒ logo එක කෙලින්ම මේ විදිහට තමයි දාලා තියෙන්නේ. ඉතින් ඒකට තමයි ඒගොල්ලෝ අයින් කරලා දාලා තියෙන්නේ. ඉතින් මේ වගේ දේවල් නම් කරන්න එපා කොහොමඩවත්. අර iPhone convert කරනවා වගේ වාහන වලට 4 ඒ වගේ දාලා විකුණන්න පුළුවන්. හැබැයි මේවා නෙමෙයි key tags 4 Jaguar ඒ වගේ දාලා විකුණන්න පුළුවන්. හැබැයි exact copies නෙමෙයි වෙන මොනවා හරි විකුණන්න නමක් ලියන එකක් හරි ඒ වගේ ඒ අරුණම මේ වගේ දේවල් නම් කරන්න යන්න එපා. Don't try this at least list එකට දාගන්න try කරන්න බොහොම සීරුමාවරින් වැඩ කරගන්න. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. This channel Epal Hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම කියලා දැනුම් පරිදි අපිට join. All the very best. Bring more to Sri Lanka. Happy selling.